රයිට්. ඔයාට ඕනේ ඇෂ් බ්ලොන්ඩ් එක නේ. ඇෂ් බ්ලොන්ඩ් එක. රයිට්. ගිය පාර කලින් කරලා ආවේ නැද්ද ඇෂ් බ්ලොන්ඩ් එක? නැහැ, ආවේ නෑ. මං ඒ කියන්නේ මං කරෙත් ඇෂ් බ්ලොන්ඩ් එක නෙමෙයි. ඊට පස්සේ කරන්න හැදුවා. එයා කිව්වා මේ කරන්න බෑ මේ ඩැමේජ් වෙනවා කියලා එතකොට. ඕකේ රයිට්. දැන් ඔයාට ඕනම නම් අපි ඇෂ් බ්ලොන්ඩ් එක කරන්න පුළුවන් කොණ්ඩේ ඩැමේජ් වෙන්නේ නැති වෙන්න. මම කොණ්ඩේ රිපෙයාර් කරලා ඔයාට ඇෂ් බ්ලොන්ඩ් එක ටච් කරන්න පුළුවන් එන්ඩ් වලට වගේ දාන්න පුළුවන්. මං දැක්කා ඔයා කරලා තියෙන කෙනෙකුට ඇෂ් බ්ලොන්ඩ් එක මං කිව්වා නෑ. ඒ විදිහට. ඒක හයිලයිට්ස් තමයි ගිහිල්ලා තියෙන්නේ. මට හයිලයිට් එකක් තමයි කරගන්න ඕනේ. මේ විදිහට හයිලයිට්ස්. ඔව් මොකද සම්පූර්ණම දැම්මොත් කැතයිනේ. හයිලයිට් එකක් තමයි මට ඕනේ. රයිට්. ඕකේ. මොකද හිතන්නේ කලර් එක ගැන? ඇත්තටම සතුටුයි, මං හිතපු විදිහටම තියෙනවා. මං බලාපොරොත්තු වුණ කලර් එක මං හිතාගෙන ආපු විදිහටම ආසාවෙන් හිටපු විදිහටම තියෙනවා. Thank you so much. මේ පොඩ්ඩක් ඩැමේජ් වුණේ නෑ ඔන්න. වයිට් කලර් එක ඒ විදිහටම. ඇත්තටම මම ආසයි ඇත්තටම. ගොඩක් අය කියනවා වයිට් කලර් එක දැම්මම කොණ්ඩේ ඩැමේජ් ගන්න අමාරු කියලා. කී පාරක් කරාට ආවේ නෑනේ. ඔව්, ට්‍රයි කරා ට්‍රයි කරා කොණ්ඩේ නිකන් කහ වුණා හිතලා. බ්ලීච් කරලා කොණ්ඩේ ඩැමේජ් වුණා. දැක්කනේ කිසිම ඩැමේජ් මං එනකොට තිබිච්ච කලර් එකයි දැන් තියෙන එකයි. Thank you very much. Thank you. Thank you. මේ ලස්සනටම තියෙනවා. Right.